ආයුබෝවන් ඔයාලා හැමෝම සාදරයෙන් අපේ VS Moms Kitchen YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අපි රසමරස පෝෂදායී කොත්තුවක් අද හදමු. මුලින්ම පාන් පිටි බෝල් එකකට දාගන්නවා. දැන් ආටා පිටිත් දාලා වතුර ටික ටික දාලා හොඳින් අනා ගන්න. ඊට පස්සේ ලුණු තේ හැන්දක් විතර දාලා හොඳින් අනා ගන්න ඕනේ. මම අවශ්‍ය ඔක්කොම අමුද්‍රව්‍ය සහ ඒවායේ ප්‍රමාණයන් පහළ ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. නොකර බලන්න හොඳේ. අමතක නොකර අපේ channel එකත් subscribe කරලා notification all කරලා තියාගන්න. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like එකකුත් දාන්න. ඊට පස්සේ මේ පදම එනකන් අනා ගන්න ඕන. ඊට පස්සේ pan එක ලිපේ තියලා රත් වෙනකන් ඉඳලා ඊට පස්සේ තෙල් චුට්ටකුත් දාලා ඊට පස්සේ අපි හදාගත්ත මිශ්‍රණයෙන් හැන්දක් විතර දාලා රවුමට හදාගන්න. ඒ පැත්ත පිච්චුනහම අනිත් පැත්තත් ඒ විදිහට හරවලා හදාගන්න. දැන් අපි ඔක්කොම රොටි ටික මේ විදිහට හදාගමු. හරි මේ විදිහට එක රොටියක් අරගෙන තීරු කපාගෙන කෑලි ගොඩක් කපා ගන්න. මේ තියෙන්නේ අපි කපාගත්ත රොටි කැබලි ටික. දැන් පෑන් එක ලිපේ තියලා තෙල් මේස හැඳි 3ක් විතර දාගන්න. ලිපේ ගින්දර ගොඩක් වැඩි කරගන්න එපා. දැන් ඒකට කපාගත් සුදු ලුණු, කරපිංචා, බීලුණු එකතු කරගන්න. ඉනියට කපාගත්ත ගෝවයි කැරටුයි දාලා හොඳින් කවලම් කරගන්න. දැන් හීනියට කපාගත්ත ලීක්ස් එකතු කරන්න. දැන් හොඳින් කවලම් කරගන්න. ඊට පස්සේ ලුණු තේ හැන්දක් විතර දාගන්න. ඒ වගේම මිරිස් කුඩු තේ හැඳි දෙකක්, ගම් මිරිස් තේ හැඳි දෙකක් වගේම කෑලි මිරිස් තේ හැන්දකුත් දාගන්න. කහ චුට්ටකුත් දාගත්තොත් තව රස වෙයි. දැන් හොඳින් ඒ ටික කවලම් කරගන්න. ලුණු මදි වගේ නම් ලුණු ටිකකුත් දාගන්න. ඊට පස්සේ අපි කපාගත්ත රොටි කැබලි ටිකක් දාගෙන හොඳින්ම කවලම් කරගන්න. දැන් මේ තියෙන්නේ අපි හදාගත්ත පෝෂදායී වෙජි කොත්තුව. ඔයාලා කැමති නම් මේක චිකන් කරියක් එක්කත් රස බලන්න පුළුවන්. ඔයාලා මේ වීඩියෝ එකට කැමති නම් like කරන්න, share කරන්න, ඒ වගේම comment එකකුත් දාලා යන්න. අපි තව අලුත්ම වීඩියෝ එකකින් හමු වෙනකන් පරිස්සමින් ඉන්න. තෙරුවන් සරණයි.